ආයුබෝවන් ගොඩක් ආදරෙන් පිළිගන්නවා සිබ්ලිංස් ක්‍රියේෂන්ස් YouTube channel එකට පැමිණි ඔයාලා හැමෝම. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ට පෙන්වන්න හදන්නේ මේ ළඟදී මම මිලදී ගත්ත මේකප් බඩු ටිකක්. ඉතින් මොනවාද මම මිලදී ගත්ත මේකප් බඩු මොන වගේ බ්‍රෑන්ඩ්ස්ද සහ පොඩ්ඩක් try out කළත් ඔයගලන්ට පෙන්වන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ මම මිලදී ගත්ත මේකප් බඩු මගේ පර්සනල් භාවිතයට. ඒ කියන්නේ මම කොහරි ගමනක් යනකොට මේකප් දාන කෙනෙක්. ඉතින් ඒ වගේ මගේ පර්සනල් දේවල් වලට තමයි අද මම මේකප් බඩු මිලදී ගන්න යන්නේ. ඇත්තටම මගේ සැලෝන් එකේ වැඩවලට මට වෙනම මේකප් බොක්ස් එකක් තියෙනවා. ඉතින් අද මම මිලදී ගන්න යන්නේ මගේ සමට මගේ සමේ වර්ණයට ඒ වගේ මට තියෙන ඔයිලි ස්කින් එකක්. ඉතින් ඒ ඔයිලිනස් එකට ගැළපෙන විදිය මේකප් බඩු ටිකක්. ඉතින් ලංකාවේ තියෙන මේ ආර්ථික අර්බුදමය තත්ත්වය නිසා ටිකක් අඩුවෙන් තමයි හොඳ නිෂ්පාදන පිටරටින් එන නිෂ්පාදන ලංකාවට එන්නේ. ඉතින් ඒ ප්‍රශ්නයත් එක්ක මගේ මේකප් බඩු ටිකත් එක්ස්පයර් වෙන්න ටිකක් ළඟ නිසා මට හිතුණා මේකප් බඩු ටිකක් මගේ පර්සනල් යූසේජ් එකට ඇත්තටම මේවා මම මට විතරයි භාවිතා කරන්නේ. මොකද මගේ ස්කින් එක ගොඩක් ඉරිටේට් වෙන ස්කින් එකක්. ඒක නිසා මම පුරුදු නැති නිෂ්පාදන භාවිතා කරන්නේ නැති කෙනෙක්. මට හැමදාම පුරුදු බ්‍රෑන්ඩ්ස් තමයි මම මූණට ඒ වගේම මගේ අත්වලට වගේම සමට කොහොමත් මම භාවිතා කරන්නේ. ඒ නිසා එක්ස්පයර් ඩේට් එකට චුට්ටක් ළඟ නිසා අතරම එක්ස්පයර් ඩේට් එක වෙනකම්ම මේකප් බඩු පාවිච්චි කරන්නේ නැති කෙනෙක්. මම දන්නේ ඔයගොල්ලෝ කොහොම මාව ජජ් කරයිද කියලා. නමුත් මම සාමාන්‍යයෙන් මාස 3ක් වගේ කාලයක් තියෙනකොට එක්ස්පයර් ඩේට් එකට මම එතනින් එහාට භාවිතා කරන්නේ නැහැ. මොකද අපි එක්ස්පයර් ඩේට් එකටම හරියටම මේ බඩු එක්ස්පයර් වෙන්නේ නැහැ. අපි නිතර මේවා විවෘත කරනවා. මේවයි මූඩි විවෘත කරලා නිතර මේවා සමහරට මූඩි ඇරලා තියෙන වෙලාවල් තියෙනවා. ඉතින් එහෙම වුණාම නිතරම වායුවත් එක්ක ගැටෙන නිසා මේවා ඉක්මනින්ම එක්ස්පයර් වෙනවා. ඉතින් ඒ නිසා එක්ස්පයර් ඩේට් එකට වඩා මාස 3කට කලින් මම මේවා ඉවත් කරනවා. මගේ සැලෝන් එකේ භාවිතා කරන මේකප් බඩුත් ඒ විදිහටම මම මාස 3ක් වගේ එක්ස්පයර් ඩේට් එක තියෙද්දි මම ඉවත් කරලා දානවා. සාමාන්‍යයෙන් නම් මේකප් නිෂ්පාදනවල මැනුෆැක්චර් ඩේට් එකේ ඉඳලා එක්ස්පයර් ඩේට් එක දක්වා අවුරුදු 3ක කාලයක් තියෙනවා. ඉතින් මේ අවුරුදු 3ක කාලයක් ඇතුළත අපිට භාවිතා කරන්න පුළුවන් මේක. ඒ වගේම සමහර නිෂ්පාදනවල සඳහන් කරලා තියෙනවා මේ සීල් එක කඩලා අපි විවෘත කරපු දිනේ ඉඳලා කොච්චර කාලයක් අපිට මේක භාවිතා කරන්න පුළුවන්ද. ඒ කියන්නේ මැනුෆැක්චර් ඩේට් එකේ ඉඳලා එක්ස්පයර් ඩේට් එක වෙනකන් අවුරුදු 3ක කාලයක් තිබුණට මේක සීල් එක කඩලා අපි විවෘත කරාට පස්සේ සමහර විට අවුරුද්දක් වෙන්න පුළුවන් මේක එක්ස්පයර් ඩේට් එක කියන්නේ අවුරුද්දකින් එක්ස්පයර් වෙනවා. ඉතින් අන්න ඒ වගේන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මේක සඳහන් කරලා තියෙනවා නිෂ්පාදනයේ පැකට්ටුවේ හෝ ඇතුළත නිෂ්පාදනයේ මේක සඳහන් කරලා තියෙනවා බොහෝ දුරට. ඉතින් අද මම මේකප් බඩු ගන්න යන්නේ මම වෙනදට යන තැන්වලට නෙවෙයි. අතර මම ළඟම තියෙන ෂොප් එකට තමයි අද මේකප් බඩු ගන්න යන්නේ. තිලක වර්ධනයකට. ඉතින් බලමු මට ඕන කරන මේකප් බඩු සහ බ්‍රෑන්ඩ්ස් තිලක වර්ධනයේ තියෙනවද? මම මොනවද මිලදී ගත්ත දේවල් සහ ඒ බඩුවල මිල ගණන් කොහොමද කියන දේත් අපි කතා කරමු. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. මම හිතනවා මේකප් බඩු මිලදී ගන්න ඉන්න කෙනෙක් නම් ඔයා ඒ වගේ මේකප් දාන කෙනෙක් නම් නිතර ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අපි ඉක්මනින්ම බලමු මොනවාද මම තිලක වර්ධනකෙන් ගත්තේ කියලා. ඉතින් මේකප් බඩු ගන්න යන්න කලින් ඔයාලට ගන්න අත්‍යවශ්‍යම දේවල් ටික නෝට් ඩවුන් කරගෙන යන්න. ඉතින් එතකොට ඔයා අනවශ්‍ය දේවල් දකින දේවල් මිලදී ගන්න තියෙන අවස්ථාවක් නැති වෙනවා. මම තිලක වර්ධනයේ බියුටි සෙක්ෂන් එකෙන් තමයි අද මේකප් බඩු ගන්න යන්නේ. ඉතින් විවිධ වර්ගවල විවිධ බ්‍රෑන්ඩ්ස් වල එක ප්‍රයිසස් වලට බඩු තිබුණා මේකේ. ඉතින් ඇත්තටම ෆවුන්ඩේෂන් එක මුලින්ම මම සිලෙක්ට් කරනකොට මම හැමදාමත් භාවිතයට ගන්නේ විප් ක්‍රීම් කියන බේස් එක. විශේෂයෙන්ම රෙව්ලෝන් කියන බ්‍රෑන්ඩ් එක තමයි මගේ ස්කින් එකට ගොඩාක්ම මැච් වෙන්නේ. එදා ඉඳලා මම පාවිච්චි කළේ මේ බ්‍රෑන්ඩ් එක. ඉතින් ඒ නිසා මම විප් ක්‍රීම් එක මේ රෙව්ලෝන් එකේ ගන්න හිතාගෙන ආවේ. ඇත්තට මේක තිබුණා මේකේ. ඉතින් මම කලින් කරපු වීඩියෝ එකත් ඔයගොල්ලෝ දකින්න නැති මගේ විප් ක්‍රීම් එක මම මගේ මේකප් බෑග් එක පෙන්වුවා ඔයගලන්ට. පහළ පළවෙනි කමෙන්ට් එකේ මම ලින්ක් එක දාලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් ඒක බලන්න.
ඉතින් ඊට අමතරව ස්ටික් ෆවුන්ඩේෂන්, පෑන්කේක් ෆවුන්ඩේෂන්, එතකොට ලික්විඩ් ෆවුන්ඩේෂන්, විවිධ වර්ගවල ෆවුන්ඩේෂන් මෙහි තිබුණා. නමුත් මම විප් ක්‍රීම් බේස් එකට ගොඩාරියක් කැමති තියෙන නිසා මම විප් ක්‍රීම් එකක් තමයි අද ගන්නේ ෆවුන්ඩේෂන් එක විදිහට. ඉතින් ඇත්තටම එතන ඉන්න ගර්ල් කෙනෙක් මට ගොඩක් උදව් කරා. ඉතින් එයා මගේ ස්කින් එකට ගැලපෙන කලර් එකම තෝරගන්න උදව් කළා. මම කලින් ගත්ත කලර් එක ටිකක් ලයිට් වැඩි කියලා මට හිතුණ නිසා මම රෙව්ලොන් වල ටිකක් විතර ඩාර්ක් ෂේඩ් එකක් තමයි මම ගත්තේ. ඉතින් ඒ නිසා පවුඩර් එක මම ෆවුන්ඩේෂන් එකට වඩා ලයිට් වෙන විදිහට, ඒ කියන්නේ නෝට් එකක් විතර ලයිට් වෙන විදිහට මම ගත්තේ. ඇත්තටම ෆවුන්ඩේෂන් එකත් අපි ගන්න ඕනේ සාමාන්‍යයෙන් ස්කින් කලර් එකට වඩා එක ෂේඩ් එකක් විතර ලයිට් වෙන විදිහට. ඒතර තමයි මේකප් එක ලස්සනට එන්නේ. ඉතින් ඔන්න මම මේකප් බඩු ටික අරගෙන ආවා. අපි බලමු මොනවාද මම ගත්තේ කියලා. ඉතින් මුලින්ම මම රෙව්ලොන් එකේ ෆවුන්ඩේෂන් එක ගත්තා. ඉතින් ඒක මම පෙන්නන්නම්. රෙව්ලොන් එකේ 24 hours තියෙන මේකප් එකක් මේක. ඉතින් මෙන්න මේක තමයි whipped cream base එක කියලා කියන්නේ. මේකේ තියෙන්නේ creamy foundation එකක්. ඒ වගේම මූණට ඊටාම light weight foundation එකක්. ඔයගලන්ට පේනවා මේ ෆවුන්ඩේෂන් එකේ එන්නේ glass container එකක. ඉතින් ටිකක් බරයි මේක. පිටිපස්සේ සඳහන් කරලා තියෙනවා නිෂ්පාදිත දිනය සහ කල්ලිකුත් වීමේ දිනය. ඉතින් මේකේ නම්බර් එක සඳහන් කළොත් 370 natural tan කියන නම්බර් එක තමයි මම ගත්තේ මගේ ස්කින් එකට ගැලපුණේ. ඉතින් මේකේ සඳහන් කරලා තියෙනවා SPF 20ක ආරක්ෂාවක් හිරු එළියෙන් ලැබෙනවා කියලා මේ ෆවුන්ඩේෂන් එක ආලේප කරගෙන යනකොට. ඇත්තටම මේ whipped cream base එකේ තියෙන විශේෂත්වය තමයි මේක තට්ටු වශයෙන් ආලේප වෙන්නේ අර pancake foundation එකක් එහෙම නැත්නම් stick foundation එකක් වගේ. මේක හරිම creamy ස්වභාවයකින් යුක්ත නිසා ඉතාම පුංචි dot එකක් විතරයි අවශ්‍ය වෙන්නේ අපිට මුළු full face එකම cover කරගන්න. මම භාවිතා කරලා තියෙන ෆවුන්ඩේෂන් බේස් අතරින් මම ආසම කරන ෆවුන්ඩේෂන් එකක් තමයි මේ රෙව්ලොන් එකේ whipped cream base එක. ඉතින් මීට කලින් මට තිබිලා තියෙනවා 320 කියන කලර් එක, warm golden කියන කලර් එක. ඉතින් අත්‍තරම ඒකත් ගොඩාක් හොඳ කලර් එකක්. මීට වඩා ටිකක් ලයිට් කලර් එකක් තමයි මම මීට කලින් යූස් කළේ. ඉතින් බලන්නකෝ ඇරියාම මෙන්න මේ වගේ කන්සිස්ටන්සි එකක් තමයි තියෙන්නේ. හරිම thick, හරිම cream එකක් වගේ creamy base එකක් මේක. ඉතින් මම ෆවුන්ඩේෂන් බ්‍රෂ් එකක් භාවිතා කළා. ඔයගලන්ට මේක ආලේප කරලා පෙන්නන්නම් මේක කොයිතරම් හොඳට ස්ප්‍රෙඩ් වෙනවද කියලා ස්කින් එකේ. මෙන්න මේ වගේ බ්‍රෂ් එකකට ටිකක් මම ෆවුන්ඩේෂන් අරගෙන ඔයගලන්ට ආලේප කරලා පෙන්නන්නම්. හරිම පුංචි ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ මේ ෆවුන්ඩේෂන් එක හොඳට flawlessly ස්කින් එකේ හොඳට ස්ප්‍රෙඩ් වෙන ෆවුන්ඩේෂන් එකක්. ඉතින් මම අවුරුදු ගාණක ඉඳලා මගේ ස්කින් එකට භාවිතා කරන ෆවුන්ඩේෂන් එකක් මේ whipped cream base එක. ඔයගලන්ටත් පුළුවන් try කරලා බලන්න. ඉතින් මූණේ ආලේප කරන විදිහට මම අතේ ආලේප කරලා ඔයගලන්ට පෙන්නුවේ මේ ෆවුන්ඩේෂන් බ්‍රෂ් එකකින්. අතරම ඇඟිලි වලින් උනත් මේක ආලේප කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. හොඳට මේක මූණට අල්ලලා හිටිනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ බියුටි බ්ලෙන්ඩර් එකකින් වැඩිපුර තියෙන ෆවුන්ඩේෂන් ටික ඉවත් කරගන්න පුළුවන්. හොඳට ෆවුන්ඩේෂන් එක මේකෙන් වැඩිපුර තියෙන ඒවා අයින් වෙලා ලස්සන ෆ්ලෝලස් ෆවුන්ඩේෂන් එකක් විදියට මූණට සෙට් වෙනවා. ඉතින් බලන්නකෝ මගේ ස්කින් එකට ගැලපෙනම කලර් එකක් නේද මම අරගෙන තියෙන්නේ. මගේ අතේ මේකප් තියනවද කියලාත් හොයන්න බෑ. මේ විදිහටම තමයි මූණට මේකප් දැම්මත් මේකප් තියනවද කියලා හොයන්න බෑ. ලස්සන ග්ලැමර් ලුක් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඊළඟට ගත්තේ රෙව්ලොන් එකේ නියලි නේකඩ් කියන රේන්ජ් එකේ ප්‍රෙස් පවුඩර් එක. මේකේ මම note 40 medium deep කියන කලර් එක තමයි ගත්තේ. කලින් මම කලර්ස් කීපයක් මේ නියලි නේකඩ් රේන්ජ් එකේ පවුඩර්ස් වලින් අරගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැකලත් ඇති මගේ what's in my bag segment එකේ සහ what's in my makeup bag කියන වීඩියෝස් දෙකේම මම මේ පවුඩර්ස් දෙක මම ඔයගලන්ට පෙන්නවා. ඉතින් මේ වගේත් මේ විදිහට expire date එක සහ manufacture date එක සඳහන් කරලා තියෙනවා. මේ වගේ prices මම පාලින් සඳහන් කරන්නම්.
මේ Revlon එකේ Nearly Naked කියන රේන්ජ් එකේ එන press powders ගැන යමක් කියන්න ඕනේ. මේවා ගොඩක් thick powders වීම නිසා ඇත්තටම foundation එකක් දාන්නේ නැතුව නිකන් මේ powder එක විතරක් ගාගෙන යන අවස්ථාවක් තියෙනවා මම. ඉතින් ඇත්තටම හොඳ thick powder එකක් හොඳ coverage එකක් දෙනවා. සාමාන්‍යයෙන් powder එක විතරක් මම touch කරගෙන lipstick වගේ දේවල් ආලිප කරගෙන යනවා foundation එක නැතුව. ඉතින් එහෙමත් ලොකු look එකක් ගන්න පුළුවන් powder එකයි. ඉතින් මම ගොඩාක් මාසයි මේ powder එකට. මේකේ චූටි පෑඩ් එකක් තියෙනවා කැමති නම් ඒක යූස් කරන්න පුළුවන්. නමුත් ඉතින් ඒකෙන් නෙමෙයිනේ අපි powder brush එකකින් powder apply කරන්නේ. ඉතින් ඔයගලන්ට මම පෙන්නන්නම් powder brush එකෙන් කොහොමද apply කරන්න කියලා powders මම foundation ගාපු තැනට apply කරලා. ඉතින් බලන්නකො මේ නිෂ්පාදන දෙකට මම මෙච්චර ආස මෙන්න මේ නිසයි. මොකද මේකප් දැම්මද කියලාත් හොයන්න බෑ. තට්ටු වශයෙන් තලි වශයෙන් ආලේප වෙන්නේ නැහැ. හරිම ෆ්ලෝලස් මේකප් එකක් තමයි අපිට ලැබෙන්නේ මේ ෆවුන්ඩේෂන් එකෙන් සහ මේ පවුඩර් එකෙන් මේකප් එක දැම්මහම. ඊළඟට මම ගත්තා මේ Blue Heaven එකේ soft කජාල් එක. මේක eyeliner එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. කජාල් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඇසේ තියෙන මේ outer corner එක inner corner එක ලස්සනට ඇඳ ගන්න පුළුවන් මේ කජාල් එකෙන්. ඉතින් මම මේක ගන්න කලින් අතරම මේක මම කලින් අරගෙන නැහැ. මම ගොඩක් වෙලාවට කොරියන් බ්‍රෑන්ඩ්ස් වල කජාල් eyeliner තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒ නිසා මම මේ ගන්න කලින් මේගොල්ලන්ට කිව්වා මට මේක බලන්න ඕනේ කියලා. ඒ නිසා ඒගොල්ලන් ඒක ගලවලා මට පෙන්නලා තමයි මම මේ නිෂ්පාදනය අරගත්තේ. ඒ නිසා තමයි මෙන්න මේ විදිහට තියෙන්නේ. ඉතින් බලමුකෝ අපි ඇතුළ මොන වගේද කියලා ඔයගලන්ටත් පෙන්නන්න. ඉතින් මේකට තියෙන්නේ මේ ප්ලැටිනම් එකක් වගේ තුඩක් අර MAC එකේ එන eyeliner එක වගේම තමයි මේකත්. ඉතින් ඒක නිසා හරිම පහසුවෙන් මේක ඇඳ ගන්න පුළුවන් කරදර නොවි. ඒ වගේම වටේ ගෑවෙන එකත් චුට්ටක් අඩුයි. අන්න ඒක නිසා තමයි මම මේක මිලදී ගත්තේ. ඉතින් මේ Blue Heaven එකේ කජාල් එකක් මම කවදාවත් යූස් කරලා නැහැ. බලමු try කරලා හොඳට තියෙද කියලා. ඊළඟට මම ගත්තා මේ වියානා එකේ blusher එක. blusher කියලා කියන්නේ makeup items වලින් මම ගොඩක් ආසම makeup item එකක්. ඉතින් අපි day to day එළියට යනකොට ගොඩක් වෙලාවට blusher කරෙන්නේ නැහැ. ඉතින් contour කරන වෙලාවක blusher කියන්නේ අනිවාර්යෙන්ම ළඟ තියෙන්න ඕන දෙයක් නේ. V10 කියන නම්බර් එක තමයි මේ blusher එකේ color එක. ඉතින් මම ගොඩක් වෙලාවට ලා පාටවල වලට තමයි කැමති. ගොඩාක් තද පාට use කරන්නේ නැති කෙනෙක් මම blusher කරන්න. ඉතින් මේ blusher එකේ පිටිපස්සේ තියෙනවා mirror එකක්. ඉතින් හදිස්සියට ඔන්න ටක් ගාලා මුණ බලා ගන්න පුළුවන් මේකෙන්. ඊළඟට මම ගත්තා eyebrow pencil එකක්. මේක නම් සාමාන්‍ය eyebrow pencil එකක්. මේකේ sharpener එකකුත් එනවා. ඒ නිසා හදිස්සියට ඔන්න තුල් කරගන්නත් පුළුවන්. මම සාමාන්‍යයෙන් මගේ පාවිච්චියට eyebrow pencil එකක් ගන්නකොට හැම වෙලේම ගන්නේ dark brown color එක. මොකද මම black color එකට ආස නැති කෙනෙක්. dark brown color එකකින් හරිම natural look එකක් එනවා. ඊට ඔයගලන්ට මම ගාලා පෙන්නන්නම්. මෙන්න මේක තමයි මම ගත්ත color එක. black නෙමෙයි dark brown. ඉතින් මේකෙන් eyebrows ඇඳම ඇත්තටම ඇඳද කියලා හොයන්න බෑ. හරිම natural look එකක් එනවා. ඉතින් ඔයගලන්ටත් පුළුවන් try කරලා බලන්න. ඊළඟට මම ගත්තා Miss Beauty කියන බ්‍රෑන්ඩ් එකේ eyeliner එකක්. ඉතින් මම ඔයගලන්ට කලින් කිව්වා මම ගත්ත කජාල් එකත් eyeliner එකක්මයි කියලා. මගේ ගෙදරත් eyeliner තියෙනවා. නමුත් මට මේක ගොඩක් පහසුයි කියලා හිතන අඳින්න. මොකද මේකේ තියෙන තුඩ හීනි ඉන්න මම ඔයගලන්ට පෙන්නන්නම්. මේ බලන්නකො හරිම හීනි තුඩක් තියෙන. ඉතින් හරිම පහසුවෙන් ලයින් එක ඇඳ ගන්න පුළුවන් මේකෙන්. ඉතින් ඒක නිසා මේ eyeliner එකට මට ගොඩක් ආස හිතෙන නිසා මම eyeliner තිබුණාට මම මේකත් ගත්තා. ඉතින් අන්න ඔය දේවල් තමයි මම තිලක වර්ධනයකින් මිලදී ගත්තේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති ඇති කියලා මම හිතනවා. ඔයගලන්ටත් මේකප් බඩු මිලදී ගන්නකොට වැදගත් වෙන මොන හරි ටිප් එකක් අද මේ වීඩියෝ එක අස්සේ හැංගිලා තියෙන නැති කියලාත් මම විශ්වාස කරනවා. මේ වීඩියෝ එකේ මම කතා කරේ මගේ පර්සනල් මේකප් කලෙක්ෂන් එකට එකතු වුණු අලුත් මේකප් බඩු කිහිපයක් ගැන. ඉතින් මගේ සැලෝන් වැඩවලට වෙනම මට මේකප් බොක්ස් එකක් තියෙනවා. ඉතින් ඒකේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා ඔයගලන් බලන්න කැමති නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ගොඩක් දෙනෙක් ඉල්ලුම් කළොත් මම ඒක ගැන වෙනම වීඩියෝ එකක් කරන්නම්.
අද වීඩියෝ එකෙන් ඔයගලන්ට යම්කිසි දැනුමක් ලැබුණා කියලා විශ්වාස කරනවා නම් අද වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තවමත් ඔයා මගේ channel එක subscribe කරන්න නැතුව නම් වීඩියෝ බලන්නේ පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් ඔයාලා හමු වෙන බලාපොරොත්තු වෙන්න සමුගන්නයි සූදානම් වෙන්නේ. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.